මම ජීවන් කාරියවසම් ගාල්ලේ ආර්ථික විද්‍යා දේශක. එතකොට අපි දන්නවා දැන් මේ වෙනකොට ගාල්ලේ A levels ප්‍රතිඵල සමස්ත ප්‍රතිඵලයත් එක්ක බලනකොට යම් පසුබෑමක් තියෙනවා. ඉතින් මේ පසුබෑම නැවත ප්‍රකෘතිමත් කරලා ඉතින් අපේ ගාල්ලේ දරුවෝ දැනුමෙන් සන්නද්ධ කරලා විශ්වවිද්‍යාලය දක්වා රැගෙන යන්න අපේ දිස්ත්‍රික් කුසලතාවය දිවයිනේ කුසලතාවය තුල තවදුරටත් ඉහළට ඔසවලා තියන්න අපිට වගකීමක් තියෙනවා. මොකද එය කළ හැකි ගුරුවරු විදිහට අපිට යම් වගකීමක් තියෙනවා. ඉතින් ඒ වගකීම නිසි ලෙස අඳුනගෙන අපි 2027 දරුවන්ට සුපිරි වැඩපිළිවෙලක් අරන් ඇවිල්ලා තියෙනවා. ඒක තමයි අලුත්ම නිබන්ධන වැඩපිළිවෙලක්. ඒ වගේම එක්සෑම් එක ටාගට් කරගත්ත ටාගට් පේපර්ස්, ඒ වගේම ෂෝට් නෝට් ක්‍රමවේදයක් අරන් ඇවිල්ලා තිනවා. ඒ ෂෝට් නෝට් ක්‍රමවේදයත් එක්ක ළමයින්ට පන්ති ඇතුළෙම පාඩම් කරවන ක්‍රමයක් අපි හදලා තියෙනවා. හැම පාඩමක්ම අවසානයේදී ළමයින්ට රෑන්කින් ටෙස්ට් එකක් තියලා ළමයිව ශ්‍රේණිගත කරලා අඩු ලකුණු තියෙන දරුවෝ කෙරෙහි විශේෂ අවධානයක් යොමු කරනවා. ඉතින් ඒ දරුවන්ගේ අදක්ෂතා හඳුනගෙන ඔවුන් දක්ෂ මට්ටමට ගේන්න නැත්තම් හොඳ ලකුණු මට්ටමට රැගෙන එන්න අපේ පන්ති ඇතුලේ ලොකු වැඩ කොටසක් අපි කරනවා. ඉතින් මම හිතන්නේ ඔයාලා කුමන දැනුම් මට්ටමක හිටියත් ඔයාට විශ්වවිද්‍යාලය යන සිහිනයක් තියෙනම්, හොඳ ප්‍රතිඵලයක් ගන්න සිහිනයක් තියෙනම්, ඒකට හරියනම පන්තිය මගේ පන්තිය. 2027 දරුවන්ට ඉරිදා උදේ 8:30ට ICS එකේ ක්ලාස් එකක් තියෙනවා ගාල්ලේ. ඉතින් ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන් මගේ අංකය 077 94 53 458.